ඉතින් මාළු කන්නේ මේ රටේ මිනිස්සු ඉතින් මම මීට ඉස්සලා ප්‍රකාශ කරා ජීවර අමාත්‍යාංශේ නාරා ආයතනයේ තියෙන හොඳ පරිේශන ආයතනේ මේ පරිේශන ආයතනේ පරිේශනයක් කරලා මේ වෛද්‍යවරු හරහා රටට ප්‍රකාශ කරන්න ඕන මේ මාළු කන්න කිය මාළු වලින් මේ කොරෝනා වසංගතයක් හැදෙන්නේ නැහැ කියලා ඉතින් මාළු කන්නේ ලොකා හරියන්නේ නැහැ මේ රටේ ජනතාව පරිභෝජනය කරන ආහාර ද්‍රව්‍ය වලින් වැඩිපුරම 14 වැඩිපුරම 14 තියෙන ආහාරය තමයි මාස සම්පත. ඒ නිසා මේ මාස සම්පත අනුභව කරන්න ඕනේ. ඒ නිසා මම ඉල්ලීමක් කරන දීවර අමාත්‍යංශයෙන් දීවර ඇමතුමාගෙන් රටට ඍජුව ප්‍රකාශයක් කරන්න වෛද්‍යවරු හරහා මේ පරීක්ෂණයක් කරලා මේ මාළු කෑවම විසු මාළු කෑවම මේ රෝගය වැළඳෙන්නේ නැහැ කියලා. අපි දන්නවා එදා මේ රටේ දීවර කර්මාන්තය ආරම්භ කරනකොට මාළු කෑවේ හම්බු වෙන මිනිස්සු. අපේ පරණ මුතු මිත්තු. ඉතින් මම රටේ ඉන්න සියලුම ජනතාවගෙන් මම ඉල්ලීමක් කරමු මම ගෙනාවා මාළු. මේ රටේ ජනතාවගෙන් ගෙනාවා මාළු මම ඊයේ තංගල්ලේ වරායට කියලා මම මේ මාළු ගෙනාවේ. මේ මාළු ගෙනාවේ පෙන්නන්න. මේ රටේ අහිංසක ජනතාවගෙන් මම රටේ ජනතාවගෙන් මම ඉල්ලීමක් කියනවා. කරන මේ මාළු කන්න බය වෙන්න එපා කිසිම කොරෝනා රෝගයක් හැදෙන්නේ නැහැ මේ අපි කන්නේ අමුයෙන් ඔයාලා කාලා පෙන්නන්න අමුයෙන් කන්නේ කන්න පුළුවන් ඉතින් මේවා රටේ ජනතාවගේ මං ඉල්ලීමක් කරන්නේ අපි මේ රටේ දීවර කර්මාන් ශේෂ්ඨය ගැන ජනම් බල පුරුද්දක් ඇති පවුලක් අපේ මුතුන් මිත්තෝ මේ රටේ විදාරච්චි පටමැදිගේ කියන්නේ ආරච්චි පටමැදි ආරච්චිලා වැල්ලේ ආරච්චිලා වෛද්‍ය ආරච්චිලා හොඳට අපිට මේවයි හොඳට දැනුම පුරුද්දක් තියෙන ඒ ආබාධෙන් තමයි මම මේ ප්‍රකාශ කරන්නේ ඉතින් මේ මාළු අමුවන් කනකට රස ඒ සමම මේ ලේ බේරන පිරිසුදු ප්‍රස් මාළු මේ මම කියන්න කැමති අධ්‍යයතන